අපි දැන් පටන් ගන්න යන්නේ අපේ Python tutorial එකේ පළවෙනි වීඩියෝ එක. ඇත්තටම මුලින්ම බලන්න මොකද්ද මේ Python කියන්නේ කියලා. ඇත්තටම මේ Python කියන්නේ programming language එකක්. ඇත්තටම මේක වර්තමානයේ ගොඩක් popular වෙලා තියෙනවා. මොකද මේක ගොඩක් areas වලට use කරන්න පුළුවන්. ඇත්තටම Python අපි use කරනවා web programming වලට, scripting වලට, scientific computer වලට. ඇත්තටම මේ දවස්වල ලොකු trend එකක් වෙලා තියෙන artificial intelligence වලට ගොඩක් Python use කරනවා. ඇත්තටම මේ දවස්වල තියෙන ගොඩක් ප්‍රසිද්ධ organizations මේ Python programmers ලා hire කරනවා. Google, NASA, CIA, Disney වගේ ගොඩක් organizations Python programmers ලා hire කරනවා. ඇත්තටම අපි මේ course එක ඇත්තටම අපි කරන්නේ Python version 3. Python version 3 කියන්නේ ඇත්තටම මේ වෙනකොට තියෙන latest version එක. version 2 තියෙනවා. ඇත්තට මේ version 2 කියන එක දැන් පරණයි. හින්දා අපි දැන් version 3 තමයි use කරන්නේ. අපි code ගන්න use කරන්නේ IDE එක විදිහට PyCharm community එක. ඇත්තටම තව code editors ගොඩක් තියෙනවා. ඕන Visual Studio Code උනත් use කරන්න පුළුවන් ඕන කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නැහැ. PyCharm ඇත්තට Python වලටම integrate කරලා හදපු IDE එකක් හින්දා PyCharm තමයි use කරන්නේ. ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන් open source software එකක් හින්දා ඕන කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන්. අපි මුලින්ම PyCharm open කරගෙන බලමු. මුලින්ම අපි PyCharm එකේ project එකක් හදා ගන්න ඕනේ. project එකේ name එක දෙන්න අපි Python tutorial කියලා. ඇතරම project name එකේදී spaces තියන්න එපා. සාමාන්‍යයෙන් මුල කුඩයි use කරන හැම වචනයකම first letter එක capital එකක් තමයි use කරන්නේ. අනිත් settings ඔක්කොම default තියලා අපි Python project එක create කරනවා. ඊට පස්සේ පොඩ්ඩක් create වෙන චුටි වෙලාවක් යනවා. අපි ඇත්තටම පළවෙනිම වීඩියෝ එකකින් ලොකු දෙයක් කතා කරන්නේ. ඇත්තටම අපි කතා කරමු මුලින්ම welcome program එක ගන්න හැටි. ඇත්තටම ඕනම language සමහර welcome program එක කියන්නේ hello world එකක් ගහලා බලමු. ඇත්තටම මේ code එක ඇත්තට වැඩක් නැහැ. මේක default generate වෙන code එකක්. හින්දා අපි ඒක delete කරමු. Python වල ඇත්තටම main දේ තමයි indentation එක. ඇත්තටම අපි indentation එක කියන්නේ spaces තියෙන එක. Python වල හැමදේම රඳාපවතින spaces තියෙන එකත් එක්ක. දැන් වෙන language එක නම් brackets වලින් ඇත්තටම දේවල් වෙන් separate කරනවා. ඔයගොල්ලෝ languages දන්නේ නම් දන්නවා. parentheses තමයි use කරන්නේ. දන්නේ නැති කෙනා හිතන්න එපා. මේක ටිකක් ඔලුවේ තියාගන්න. Python වල හැමදේම depend වෙන්නේ indentation එකත් එක්ක. indentation එක කියන්නේ spaces තියෙන එකත් එක්ක. අපි මුලින්ම බලමු කොහොමද අපි hello world ගන්න කියලා. එතකොට මේ print statement එකේ ඇතුලේ තියෙන ඕනම දෙයක් ඇත්තටම print වෙනවා. ඔයා මොකක් හරි text එකක් ගහන්නේ එක්ක single quotation ඇතුලේ නැත්නම් double quotation එක ඇතුලේ. single quotation එක තමයි සාමාන්‍යයෙන් convention එකක් විදිහට use කරන්නේ. double quotation දැම්මත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම ඔයාට hello world කියන එක මෙහෙම use කරන්න පුළුවන්. hello world. ඔයාට මේක ඇත්තටම run කරන්න පුළුවන්. මෙතන directly run කරන්න පුළුවන් මේ play button එකකින්. ඇත්තට මෙතන main කියන එක තිබ්බොත් ඇත්තටම අපි main.py එක auto generate වෙනවා. ඕකේ තමයි අපි code කරන්නේ. main.py එකේ ඉතින් මෙතන select වෙලා තියෙනවා initial. ඇත්තටම මෙතන select වෙලා තිබෙන්නේ නැත්නම් ඔයා edit configuration ගිහිල්ලා මෙතනින් ඇත්තටම ඔයාලට select කරන්න පුළුවන් ඔයාගේ file එක. ගොඩක් වෙලාවට main කියලා select වෙලා තියෙනවා. ඒ හින්දා ප්‍රශ්නයක් නැහැ. ඔයාලට තියෙන්නේ මේක දැන් play කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් hello world කියලා print වෙලා තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු මේ වීඩියෝ සීරීස් එක කන්ටිනියු කරමු ඊළඟ වීඩියෝ එකේ.